ආයතනයක් තුළ සිටින එකම සජීවී සම්පත වන මානවයා එම ආයතනයේ අනෙක් සම්පත් වන භෞතික මූල්‍ය හා තොරතුරු ආදිය භාවිතා කිරීමට හැකි ක්‍රියාශීලී සම්පතද වේ. යමක් අවබෝධ කරගනිමින් නිර්මාණශීලී ලෙස හා ඵලදායී ලෙස වැඩකිරීමටද මානව සම්පතට හැකි වේ. එලෙස විවිධ අද්විතීය ලක්ෂණවලින් හෙබී මානව සම්පත උපායශීලීව කළමනාකරණය කිරීම සඳහා ගොඩනැගුණු විෂයක් ලෙස මානව සම්පත් කළමනාකරණය හැඳින්විය හැක. මානව සම්පත් කළමනාකරණය යනු යම් ආයතනයක අරමුණු ඉටුකර ගැනීම සඳහා සේවාදායකයෙකු තෝරා ගැනීමේ සිට විශ්‍රාම යාම දක්වා විහිදී යන විවිධ මානව සම්පත් කළමනාකරණ කාර්යයන් භාවිතා කරමින් මානව සම්පත ඵලදායි ලෙස උපයෝජනය කිරීම ලෙස සරලව හැඳින්විය හැක. ආම්ස්ට්‍රෝං නම් විද්වතා සඳහන් කරන්නේ මානව සම්පත් කළමනාකරණය යනු සංවිධානයක සේවයේ නියතු පුද්ගලයින්ගේ රැකියා සංවර්ධනය හා යහපැවැත්ම ගෙන දෙන්නා වූ උපායමාර්ගික ඒකාබද්ධ හා සුවදශීලී ප්‍රවේශයක් බවයි. මානව සම්පත් කළමනාකරණය විෂය අනෙක් සාමාජීය විෂයන් සමග සංසන්දනය කිරීමේදී මෙම විෂයට ඇත්තේ කෙටි ඉතිහාසයක් බව පෙනී යයි. පෙරදී මෙම විෂය පිරිස් කළමනාකරණය ලෙස ප්‍රචලිතව තිබූ අතර වර්ෂ 1980 පමණ මෙය මානව සම්පත් කළමනාකරණය නමින් හඳුන්වා තිබේ. එලෙස මානව සම්පත් කළමනාකරණය විෂය සංවර්ධනය හා විකාශනය වීම පිළිබඳව එක් විග්‍රහයක් මෙම වීඩියෝව තුළින් සාකච්ඡා කරනු ලබයි. මෙම විෂයේ සංවර්ධනය හා විකාශනය අවදි කීපයක් ඔස්සේ විග්‍රහ කළ හැක. එනම් මානව සම්පත් කළමනාකරණ මූලික දර්ශනය පැවති යුගය, කාර්මික විප්ලවය සිදු වූ යුගය, පළවන ලෝක යුද්ධ අවධිය, අන්තර් යුද්ධ අවධිය, දෙවන ලෝක යුද්ධ අවධිය, පශ්චාත් යුද අවධිය වශයෙනි. සේම මෙම විෂය සංවර්ධනය හා විකාශනය වීම සඳහා පහත සඳහන් සාධක හා බලවේග බලපා ඇත. එනම් පූර්ව කාර්මික යුගය, කාර්මික විප්ලවය හා කර්මාන්ත ශාලා පද්ධතිය ඇතිවීම, විද්‍යාත්මක කළමනාකරණය බිහිවීම, කාර්මික සුභසාධන ව්‍යාපාරය, පූර්ව කාර්මික මනෝවිද්‍යාව, මානව සම්බන්ධතා ව්‍යාපාරය, කම්කරු ව්‍යාපාරය හා සාමූහික කේවල් කිරීම, පිරිස් කළමනාකරණය බිහිවීම, මානව සම්පත් කළමනාකරණය බිහිවීම හා එහි සංවර්ධනය. ඉහත සඳහන් ඓතිහාසික සිදුවීම් වලට භාජනය වෙමින් මානව සම්පත් කළමනාකරණය විෂය සංවර්ධනය හා විකාශනය සිදු වී ඇත. මේ පිළිබඳව වැඩිපුර අධ්‍යයනය කිරීම සඳහා තිරයේ දක්වා ඇති පරිදි මානව සම්පත් කළමනාකරණ ග්‍රන්ථය පරිශීලනය කළ හැක. මෙම ග්‍රන්ථය ජාතික සමූපකාර සංවර්ධන ආයතනයේ පුස්තකාලය මගින් ඔබට මිලදී ගැනීමටද අවස්ථාව ඇත. මෙම විෂය වර්තමානය වන විට තව තවත් වර්ධනය වී ඇති බව පෙනී යයි. අද වන විට මානව ප්‍රාග්ධනය කළමනාකරණය, ජාත්‍යන්තර මානව සම්පත් කළමනාකරණය, දැනුම කළමනාකරණය, උපාය මාර්ගික මානව සම්පත් කළමනාකරණය වැනි උපවිෂයන් මෙම මානව සම්පත් කළමනාකරණ විෂය සමග සම්බන්ධ වී ඇත. අනාගතයේදී කාලීන හා ආයතනවල අවශ්‍යතාවය මත මෙම විෂය සඳහා තවත් නව උපවිෂයන් හා කාර්යයන් එකතු වනවාට කිසිදු සැකයක් නැත.